Hello guys, මම Mr. D YouTube channel එකෙන් සඳරුණා කන්දල. ඉතින් අද අපිට තියෙන unboxing video එකක් කරන්න. ඉතින් ඒ වුණාට මේ unboxing video එක කරන්න අපිට මේ ස්ටුඩියෝ එක ඇතුලේ ඉඩක් නැහැ. පාර වැඩි තමයි වෙලා තියෙන්නේ. ඒ නිසා අපිට ස්ටුඩියෝ එකෙන් එළියට යන්න වෙලා තියෙනවා මේ unboxing video එක කරන්න. ඉතින් එහෙනම් අපි එළියට ගිහින් බලමු මොකද්ද මේ තියෙන unboxing video එක කියලා. එහෙනම් යන්න. කොහොමද මේක unbox කරේ? වීඩියෝ දැම්මා. ඉතින් ඔයාලට දැන් පේනවා මේකේ ලොකු බොක්ස් එකක්. ඇත්තටම මේ ඉස්සරහින් මේ අකුරු එහෙම ඇඩ්‍රස් එහෙම ගහලා තියෙනවා. ඒවා ගණන් ගන්න එපා. මේක රටේ ඉඳන් ආපු බොක්ස් එකක්. ඉතින් රටේ ඉඳන් එවනකොට මේක සේෆ් එවන්න ඕනේ හින්දා මේ ස්ටිකර්ස් ඒ වගේ මේ ඇඩ්‍රස් එහෙම ගහන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒක ගණන් ගන්න එපා. අපි මේක ඇතුලේ තියෙන එක ගැන කතා කරමු. ඇත්තටම කියනවා නම් මේක මොනිටර් එකක්. අංගල් 32 32 inch monitor එකක් මේක. මේක ProArt series එකේ Asus ProArt series එකේ monitor එකක්. ඒ කියන්නේ එයාලගේ professional මට්ටමේ display එකක් තමයි මේක. ඉතින් මේකේ model එක තමයි PA329CV IPS අම්මෝ මාර දිගයි එකේ නම. ඉතින් මේක IPS panel එකක්. ඒ වගේම 4K panel එකක්. ඉතින් මේකේ ඔයාලට මේ මෙතන පේනවා ඇති කලර්මන් වෙරිෆයිඩ් කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේක කලර්ස් වලින් වෙරිෆයි වෙච්ච ඩිස්ප්ලේ එකක්. ඉතින් මේක ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේක type C port එකක් තියෙනවා මේකට. ඉතින් ඒ නිසා ගොඩක් ඉක්මනට high fast data transfer කරගන්න පුළුවන්. දැන් අපිට මේක මෙතන තියාගෙන unbox කරගන්න බෑ. මේක ගොඩක් ලොකු box එකක්. මට මේක මෙහෙම ඇතුලේ ගන්නවත් බෑ එළියට. ඉතින් ඒ නිසා මම මේක පැත්තකින් තියලා අවශ්‍ය කරන devices ටික විතරක් මම මේක මේස උඩට ගන්න. එහෙනම් ලෑස්ති වෙන්න. ඉතින් දැන් ඒ වගේම මේ පළවෙනියට තියෙනවා මෙන්න මේ කොටස Zingyou box එකක්. ඉතින් මේකේ තියෙනවා power cable එක. මේක desk එකට mount කරන mount එක. හරි. දැන් මේ box එක ඇතුලේ තියෙන අනිත් දේවල් ටික එළියට ගන්න. පළවෙනියට තියෙන ProArt booklet එක. ඉතින් මේක ප්‍රීමියම් ඩිසයින් එකට හදලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවනේ ProArt කියලා ගහලා. අපි මේක පොඩ්ඩක් කරලා බලමු. ඉතින් ඔයාලම පේන මේක ඕපන් කරපු හැටිම ProArt එකකින් ඉවල තියෙනවා welcome to Asus ProArt family කියලා. ඉතින් මේකට verification එක තමයි මේ තියෙන්නේ. මේ අර කලර්මන් verified මේක මේ monitor එක. ඉතින් ඒ නිසා මේ sheet එක අපිට වෙලා තියෙනවා. ඒ වගේම ඊළඟට තියෙනවා මේක අර mount කරගන්න ඕනේ. ඒ කියන්නේ desk එක stand එක mount කරගන්න ඕනේ විදිය පොඩි booklet එක. ඉතින් ඊට පස්සේ මේ තව user manual එකක් තියෙනවා. ගොඩක් තියෙනවා මේවා කියවන්නේ නැහැ වැඩක් නැහැ ඉන්නේ. ඔන්න දැන් අපේ යෝධයා ඉන්නවා. මේක ඇත්තටම මාරම මේ බරයි. දැන් මම මේක අයින් කරලා බලමු. ඉතින් දැන් මේ ඉන්නේ අපේ දැවැන්තයා. ඉතින් මේක 32 inch monitor එකක්. මාර ප්‍රීමියම් විදිහට හදලා තියෙනවා ඇත්තටම. අපි දැන් මම පොඩ්ඩක් මේක මෙහෙම තියාගන්න ඕනේ. හරි. දැන් ඊළඟ box එකේ තියෙනවා බලමු අපි. ඕකේ. දැන් තියෙනවා මෙන්න මෙහෙම එක. මේ මොකක්ද? ඉතින් මේක තමයි අපේ මේ monitor එක mount කරන stand එක. ඉතින් මේකත් අපි චුට්ටකට පැත්තෙන් තියමු. ඇත්තට මේ box එකේ මාර ගොඩක් බඩු තියෙනවා. ඉතින් අපිට පොඩ්ඩක් වෙලා යනවා මේවා ගන්න. ඔන්න ඊළඟට cables දෙකක් තියෙනවා. HDMI and display ports cables දෙකක්. ඉතින් ඊට පස්සේ ඔන්න මම ආසම කරන එක. ඉතින් මම ඔයාලට කලිනුත් කිව්වනේ මේක type C monitor එකක්. ඉතින් මේක type C cable එකක් අපිට වෙලා තියෙනවා. ඉතින් මේක type C වලින් යනකොට audio video fast යවන්න පුළුවන්. ඒ නිසා තමයි අපිට මේ type C cable එකක් හම්බෙලා තියෙන්නේ. එන්න මේක නම් බලයි. ඉතින් මේක තමයි මොනිටර් එක මේ තියෙන එක. අර මේකට ස්ටෑන්ඩ් එක ගහලා තමයි මේක උඩ තමයි මොනිටර් එක තියන්නේ. නැත්තම් ඔයාලට මෙන්න මේක. ඒ කියන්නේ මේක යූස් කරන්න පුළුවන්. ඔයාලා මේක යූස් කරන්න කැමති නැත්තම් මේක කෙලින්ම මොනිටර් එක ඩෙස්ක් එකටම සෙට් කරන්න පුළුවන්. ඔයාලට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. මේ වගේ මොනිටර් එකක් ගත්තා. හරි. ඔන්න දැන් අපි මොනිටර් එක සෙටප් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේකට මගේ තිබ්බ ලැප් එකක් සෙටප් කරගත්ත Windows ලැප් එකක්.
ඉතින් මට කලින් කියන්නම තිබුණා මේ මොනිටර් එකේ මේ විදිහට පෝර්ට්‍රේට් සයිඩ් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මොනිටර් එක මේ ස්ටෑන්ඩ් එකෙන් මෙම හදන්න පුළුවන් ලෑන්ඩ්ස්කේප්ද පෝර්ට්‍රේට්ද කියලා. ඔයාලට ඉතින් ඒ විදිහට හදාගෙන යූස් කරන්න පුළුවන්. සාමාන්‍ය මේ පැත්තට යූස් කරන්නේ ප්‍රෝග්‍රෑමින් කෝඩින් කරන කට්ටිය තමයි මෙහෙම මේක යූස් කරන්නේ. ඉතින් ඔයාලට ඒ විදිහට යූස් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න අද ProArt මේ මොනිටර් එක ගැන තමයි අපි වීඩියෝ එක කරේ. ඉතින් ඉස්සරහට මේකේ ෆුල් වීඩියෝ එකක් ගේන්නම්. මොකද මම මේක තාම පාවිච්චි කරලවත් නෑ. මේ ලැප් එකට ගාලා මේ ඔයාලට පෙන්වන්න ඕන එකම තමයි මේක මම මෙතන ඔන් කරලා පෙන්වුවේ. ඉතින් ඉස්සරහට මම අනිවාර්යෙන් ෆුල් වීඩියෝ එක ගේන්න. ඒ වගේම තව ඉස්සරහට අන්බොක්සින්ග්ස් ගොඩක් තියෙනවා. ඒ හින්දා අපේ channel එක subscribe කරන්න. අපි Mr. Dean වෙතින් මම සඳරුණා කන්දල. එහෙනම් ගිහින් ඉන්න. Peace.